ලැබුවා වූ 2025 සිංහල හින්දු අලුත් අවුරුද්ද වත බුලතින් සරුවන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. සූර්යයා මීන රාශියේ සිට මේෂ රාශියට ගමන් කරන අලුත් අවුරුදු සුබ නැකත් චාරිත්‍ර අතර ගනුදෙනු කිරීම, වැඩ ඇරලීම, ආහාර අනුභවය යන නැකත් චාරිත්‍රයන්ට හිමිවන්නේ සුවිශේෂී ස්ථානයක්. අවුරුදු නැකත් සීට්ටුවේ මෙම සුබ නැකතේ පළමු කොට වැඩ ඇරලීමේ චාරිත්‍රය සිදු කරනවා. වැඩ ඇරලීම සඳහා වැඩිහිටියන් පිහියකින් කිරි ගහකට කැපුම් පහරක් දැමීම හෝ කැත්තෙන් උදැල්ලෙන් කරන වත්තේ පිටියේ වැඩක් සිදු කිරීම සහ දුවාදරුවන් පොතේ පතේ වැඩ කටයුතු සිදු කිරීම සිරිත් පරිදි සිදු කරනු ලබනවා. ඒ වගේම ගනුදෙනු කිරීමේදී පවුලේ වැඩිමහලුන්ගේ සිට පොඩිත්තන් දක්වා එකිනෙකා සමගත් පවුලට ඉතා හිතවත් පුද්ගලයෙකු සමගත් ගනුදෙනු කිරීම සිදු කරනු ලබනවා. මේ සිදු කිරීමෙන් නිවසට සෞභාග්‍යය ගෙන එන බව පැරැන්නන්ගේ විශ්වාසයයි. අලුතින් ලිප් බැඳ කිරි උතුරවා වළංකත්කරුවන්ගෙන් ලබාගත් නැවුම් වැළඳක අලුත් සහලින් පිසගත් කිරිබත් අනුභවය හෙළ සිරිතයි. ආහාර අනුභවයේදී පවුලේ සියලුම දෙනා එකට හිඳ තුබ දිසාව බලා අනුභවය සිදු කරනු ලබනවා. මෙය පවුලේ සමගිය තහවුරු කරන චාරිත්‍රයක් ලෙස හඳුන්වනු ලබනවා. මෙම වැඩ ඇරලීම, ගනුදෙනු කිරීම, ආහාර අනුභවය යන චාරිත්‍රයට නැකත්කරුවන් විසින් සුබ වර්ණයක්ද නියම කර තියෙනවා. දැන් වේලාව පූර්ව භාග 6:44යි. උදා වුණු සුබ මොහොතින් මුතු හා ශ්වේත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කොට ආහාර අනුභවය යහපති..